හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඕගොල්ලෝ vlogging එහෙමත් නැත්නම් travel video කරන්න පොඩි සහ පහසුවෙන් පාවිච්චි කරන්න පුළුවන් කැමරා එකක් බලනවා නම් DJI ලගේ OSMO Pocket Series එකේ කැමරාස් මාකට් එකේ මාර විදියට ප්‍රසිද්ධ වුණා. ඉතින් ඒකේ අලුත්ම version එක වෙන DJI OSMO Pocket 3 එක මෑතකදී මාකට් එකට රිලීස් වුණා. ඉතින් මංගාව මේ අතේ තියෙන්නේ DJI OSMO Pocket 3 එකේ Creator Combo version එක. ඉතින් සමහර විට මේක වෙන්න පුළුවන් ලංකාවේ පළවෙනි Creator Combo version එකේ unboxing video එක වෙන්නේ. ඒ කොහොම වුණත් මං හිතුවා ටග් ගාලා වීඩියෝ එකකින් ඕගොල්ලෝ මේක මිලදී ගත්තොත් මේකත් එක්ක ඕගලන්ට මොනවද හම්බ වෙන්නේ කියලා කියන එක ගමම්ම මේකේ වීඩියෝ එකක් කොයි විදිහටද පේන්නේ කියලා ටග් ගාලා අද වීඩියෝ එකෙන් කතා කරන්න. right ඉස්සෙල්ලාම බලමු ඔයගොල්ලෝ මේක මිලදී ගත්තාම ඔයගලන්ට මොනවද හම්බ වෙන්නේ කියලා. ඉතින් මං ගාවද තියෙන්නේ DJI OSMO Pocket 3 එකේ Creator Combo Pack එක. ඉතින් මේකේ standard version එකට වඩා තව වැඩිපුර දේවල් කීපයක් හම්බ වෙනවා. ඉතින් box එකේ ඉස්සරහා ෆොටෝ එකක් තියෙනවා. ඊට පස්සේ පිටිපස්සේ මේකේ features කිහිපයක් තියෙනවා. ඔයගලන්ට මේවා බලන්න පුළුවන්. ඊට අමතරව ලොකුවට දෙයක් නැහැ. අපි කෙලින්ම මේක open කරලා බලමු. ඇතුළේ පළවෙනියෙන්ම සිලිකා ජෙල් පැකට් එකක් තියෙනවා. මේක නම් ඇත්ත වැඩක් නැහැ. ඉතින් පළවෙනියෙන්ම ඔයගලන්ට DJI recommendation light cut app එක download කරගන්න QR code එකක් හම්බ වෙනවා. ඊට පස්සේ safety guidelines, instruction, quick start guide මේ වගේ handbooks කීපයක් හම්බ වෙනවා. මේකේ protective කේස් එක මේ විදිහට බලාගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ටිකක් ලොකු කේස් එකක් අපි Pocket 2 එකත් එක්ක කම්පෙයාර් කරපුවාම සයිස් එක ටිකක් ලොකුයි. ඊට අමතරව මේක පාවිච්චි කරන විදිහ පොඩි ඉන්ස්ට්‍රක්ෂන්ස් වගේක් එක්ක පොඩි ડોකියුමන්ට් එකක් එනවා. ඒකත් මම දැනට මෙතනින් තියාගන්නවා. ඊට පස්සේ ඔයගලන්ට මේ විදිහට DJI brand කරපු හොඳ carry pouch එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ weather seal pouch එකක් විදිහට මම හිතනවා. මොකද මේකේ zip එක තියෙන තැන මේ විදිහට ගොඩක් හොඳට seal වෙනවා. ඔයගොල්ලෝ මේක වහපුවාම ඉතින් හොඳ material එකකින් හොඳ quality එකකට හදලා තිනවා. සාමාන්‍යයෙන් අර drones වලට එන bags වල එන material එකට සමාන material එකක් තියෙන්නේ. ඉතින් අපි අරලා බලමු මේක ඇතුලේ මොනවද ඔයගලන්ට හම්බෙන්නේ කියලා. පළවෙනියෙන්ම DJI OSMO Pocket 3 එක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේක තව චුට්ටකින් අපි මේක ගැන කතා කරමු. ඊට අමතරව ඔයගලන්ට extended battery grip එක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඔයගලන්ට මේක පාවිච්චි කරපුවම ඔයගලන්ට battery life එක පොඩ්ඩක් වැඩිපුර පාවිච්චි කරන්න පුළුවන්. ඊට අමතරව මේකට එන ස්ටෑන්ඩඩ් මවුන්ට් එක මේක පාවිච්චි කරාම තමයි ඔයගලන්ට මේ tripod thread එකත් එක්ක tripod එකකට වගේ මේක attach කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකේ locking mechanism එකක් තියෙනවා. මේ බටන් එක press කරපුවාම මේක lock වෙනවා. බලමු attach කරන්න. මේ විදිහට lock වෙනවා. කළා බටන් එක press කරලා ඔයගලන්ට මේක ගලව ගන්න පුළුවන්. ඉතින් ගොඩක් පහසුවෙන් attach කරන්න පුළුවන් විදිහට තියෙන්නේ. extended battery grip එකත් බොහොම පහසුවෙන් ඔයගලන්ට attach කරන්න පුළුවන්. ඒ වගේම ටක් ගාලා ගලව ගන්න පුළුවන්. ඉතින් Pocket 2 එකත් එක්ක බලපුවාම ටිකක් ලොකු improvement එකක්. මොකද Pocket 2 එකේ මේ battery grip එක දාන්න ගලවන්න චුට්ටක් ඕගොල්ලෝ පොඩි වෙහෙසක් දරන්න වෙනවා. ඊට පස්සේ ඔයගලන්ට තව හම්බ වෙනවා මේකේ DJI mic එකට එන wind cut filter එක. dead cat කෙනෙක්ව හම්බ වෙනවා. තව සිලිකා ජෙල් පැකට් එකක්. ඊට පස්සේ ඔයගලන්ට USB-C to USB-C කේබල් එකක් හම්බ වෙනවා. ඊට අමතරව මේ තියෙන්නේ wide angle lens attachment එක. ඔයගලන්ට මේක පාවිච්චි කරන්න පුළුවන් lens එක wide angle විදිහට පාවිච්චි කරන්න. ඊට අමතරව DJI ලගේ අලුත්ම mic එක DJI mic 2 එක ඔයගලන්ට හම්බ වෙනවා මේ Creator Combo Pack එකත් එක්ක. ඉතින් ඇත්තටම මේ mics දෙකක් ඔයගලන්ට පාවිච්චි කරන්න පුළුවන් මේ Pocket 3 එකත් එක්ක. නමුත් combo pack එකේ ඔයගලන්ට එකයි හම්බෙන්නේ. ඉතින් transparent design එකක් තියෙන ඔයගලන්ට ඇතුලේ circuit එහෙම ලාවට බලා ගන්න පුළුවන්. ඉතින්
පොඩි ලුක් එකක් තියෙනවා mic 2 එකේ. ඊට අමතරව ඔයගලන්ට පොඩි tripod එකක් table tripod එකක් මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේ දේවල් ටික තමයි basically ඔයගලන්ට මේ creator combo pack එකත් එක්ක හම්බෙන්නේ. ඉතින් මම ඉස්සෙල්ලා කිව්වා වගේ ගොඩක් හොඳ quality එකකට තියෙන carrying pouch එකක් එක්ක මේ දේවල් ඔක්කොම basically ඔයගලන්ට මේ DJI Pocket 3 එකත් එක්ක බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන මේ තියෙන දේවල් ඇත්තටම කිව්වොත් එහෙම ඔයගලන්ට ප්‍රොඩක්ෂන් එකක් කරන්න අවශ්‍ය සෑම සියලු දේම තියෙනවා. කැමරා එක, gimbal එක, wireless mic system එකක්, wide angle lens එකක්, table tripod එකක්, carrying pouch එකක්, ඒත් එක්කම මේ විදිහේ තව protective case එකක් සහ extended battery grip එකක් වගේ ඔයගලන්ගේ වැඩේ වීඩියෝ vlogging හරි මොන හරි content creation වැඩේ බොහොම පහසුවෙන් කරගන්න පුළුවන් මේ Pocket 3 එකත් එක්ක. ඉතින් අපි දැන් මේක on කරලා බලමු ඒක කොහොමද වෙන්නේ කියලා. ඉස්සෙල්ලා දේවල් ටික unbox කරනකොට දේවල් දෙකක් මිස් වුණා. එකක් තමයි මේ strap එක. ඉතින් ඕගලන්ට මේ strap එක කෙලින්ම Pocket 3 එකේ මෙතෙන්ට දාලා ඉවරලා safety feature එකක් විදිහට මේ hand strap එක පාවිච්චි කරන්න පුළුවන්. ඊට අමතරව මේක basically ඔයගොල්ලෝ DJI mics පාවිච්චි කරලා තියෙනවා නම් ඒ විදිහටම මේ mic එකත් එක්ක magnet එකක් විදිහට කොහරි attach කරගන්න පුළුවන්. ඉතින් මම දැන් DJI ලගේ mic 1 එක ඒ විදිහට magnet එකක් පාවිච්චි කරලා තමයි attach කරලා තියෙන්නේ. ඉතින් ඒ විදිහටම ඔයගලන්ට මේ mic 2 setup එකත් මේ magnet එක පාවිච්චි කරලා භාවිතා කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ලස්සන බ්‍රෑන්ඩිං එකක් තියෙනවා DJI කියලා. ඉතින් ඒ විදිහට තමයි මේ ටික තමයි ඔයගලන්ට හම්බෙන්නේ. ඉතින් අපි දැන් කෙලින්ම මේක on කරලා බලමු කොහොමද කියලා. ඉතින් මේක on කරන්න basically කරන්න තියෙන්නේ screen එක මේ විදිහට flip කරන එක. එතකොට pocket එක on වෙනවා මේ විදිහට. ඉතින් ඉස්සෙල්ලාම තියෙන්නේ language එක select කරන්න. මම මේක English කියලා select කරනවා. ඊට පස්සේ ඔයගලන්ට මේක පාවිච්චි කරන්න නම් අනිවාර්යයෙන්ම මේක ඇක්ටිවේට් කරලා ඉන්න වෙනවා. ඉතින් ඔයගලන්ට DJI Mimo app එක download කරගන්න ඕනේ. ඉතින් මම ඒක already download කරලා තියෙනවා මගේ phone එකේ. ඉතින් මේ විදිහට ඔයගලන්ට DJI Mimo app එකේ DJI account එකකට log වෙලා activate කරන්න වෙනවා. ඉතින් මේ activation එකේදී international warranty එකත් activate වෙනවා. ඒක මතක තියාගන්න. අනිත් දේ තමයි ඔයගොල්ලෝ DJI product එකක් ලංකාවේ ඕනේ තැනකින් ගත්තත් මේකට shop warranty එකක් නෙමෙයි හම්බෙන්නේ මේ විදිහේ international warranty එකක්. ඉතින් ඔයගලන්ට මොන හරි වුණොත් එහෙම warranty claim කරන්න මේක කොහෙට හරි යවලා තමයි ඒක කරගන්න වෙන්නේ. ඉතින් මේ විදිහට ඔයගලන්ට app එක පාවිච්චි කරලා මේක activate කරගන්න වෙනවා Pocket 3 එක පාවිච්චි කරන්න. අනිත් දේ තමයි Pocket 3 එකේ firmware update උනත් එන්නේ මේ Mimo app එක through. ඉතින් ඒකින්ද මේක ගොඩක් important app එකක් විදිහට හඳුන්වන්න පුළුවන්. right දැන් Pocket 3 එක activate කරලා තියෙන්නේ. ඉතින් activate කරපුවම ඔයගලන්ට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේකේ screen එක තමයි දැන් තියෙන ලොකුම change එක. 2 inches rotatable screen එකක් තියෙනවා. ඔයගලන්ට vertical උනත් record කරන්න පුළුවන් මේ විදිහට. එහෙම නැත්නම් horizontal mode එකේ record කරන්න පුළුවන්. ඊළඟ ලොකුම change එක තමයි මේකට දැන් 1 inch size එකේ CMOS sensor එකක් තියෙන්නේ. ඉතින් ඒකෙනොත් ගොඩක් හොඳ quality එකක් ඔයගලන්ගේ වීඩියෝ එකට ගන්න පුළුවන්. ඉතින් size එක ගැන කතා කරොත් එහෙම අපි මේක පරණ Pocket 2 එකත් එක්ක compare කරොත් ඔයගලන්ට පේනවා ඇති Pocket 2 එකේ screen එකට වඩා ගොඩක් ලොකු වෙලා තියෙනවා. අනිත් එක අපි camera head එක බැලුවත් සෑහෙන ලොකු difference එකක් තියෙනවා camera head එකෙත් ඔයගලන්ට පේනවා ඇති. මොකද Pocket 3 එකේ 1 inch size එකේ sensor එකක් තියෙන හින්දා. ඉතින් අල්ල ගන්න කොටත් සුව පහසුව අතින් මං හිතනවා Pocket 3 එක හොඳයි කියලා. මොකද Pocket 3 එකේ ඔයගලන්ට පේනවා ඇති මේ edges එහෙම curve edges තියෙන round වෙලා තියෙන්නේ. අර Pocket 2 එකේ වගේ පෙට්ටි feel එකක් නැහැ. ඉතින් අල්ලා ගැනීමේ පහසුව අතිනුත් Pocket 3 එක ටිකක් හොඳයි. අනිත් දේ තමයි ඉස්සරහා ගත්තත් පොඩි groove එකක් තියෙනවා. ඔයගලන්ට grip එක හොඳට අල්ල ගන්න පුළුවන් විදිහට මෙහෙම groove එකකුත් තියෙනවා. ඉතින් ඒවා හොඳ දේවල්. අනිත් දේ තමයි තව චූටි දෙයක් කියන්න ඕනේ. මේකේ gimbal එක ගත්තත් මේකේ තියෙන joystick එක බොහොම smoothly operate කරන්න පුළුවන් Pocket 3 එකේ Pocket 2 එකත් එක්ක compare කරද්දි. ඉතින් ඒක තව චූටි දෙයක් මට note වෙච්ච. මොකද Pocket 2 එකේ joystick එක ගොඩක් stiff feel එකක් තියෙන්නේ.
නමුත් Pocket 3 එකේ එහෙම නැහැ. ඉතින් මේකේ ස්මූත්නස් ලෙවල් එක ඔයගලන්ට වෙනස් කරගන්න පුළුවන්. ඉතින් මේවා ගැන මම වැඩි කතා කරන්න යන්නේ නැහැ. මොකද අපි පස්සේ මේකේ රිවිව් එකක් කරන්න හින්දා. ඉතින් මේ ස්ක්‍රීන් එක ගැන කතා කරොත් මේක ටච් ස්ක්‍රීන් එකක්. ඔයගලන්ට ස්වයිප් කරලා up to 4K වෙනකන් 60 frames per second වෙනකන් frame rate එකකින් වීඩියෝ කරන්න පුළුවන්. ඊට අමතරව මේ සයිඩ් එකෙන් ස්වයිප් කරපුවම ඔයගලන්ට Pro mode එකට ගිහිල්ලා ඉවරලා color modes D-log ඊට අමතරව normal color HLG මේ විදිහට color profiles වලින් වීඩියෝ කරගන්න පුළුවන්. ඉතින් මේ වගේ settings ගොඩක් තියෙනවා. ඒකල්ලා තව settings ගොඩාක් තියෙනවා. මම මේ ඔක්කොම කතා කරන්න යන්නේ නැහැ මෙතන. කොහොම හරි මේක touch screen එකක්. ඊට අමතරව ඕගලන්ට මේක ඇතුළෙම inbuilt mic receiver එකක් තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ DJI mic 2 එක පාවිච්චි කරනකොට මේකත් එක්ක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේකට ඔයගලන්ට හම්බ වෙනවා මේ wide angle lens එක ඔයගලන්ට ටක් ගාලා කැමරා එකට attach කරගන්න පුළුවන්. attach කරලා wide angle shots ගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ අපි DJI mic එක ගැන කතා කරොත් එහෙම ඔයගලන්ට මේ විදිහේ mic එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේකට මම ඉස්සෙල්ලා පෙන්නපු wind cut filter එක එනවා. ඉතින් මේක පාවිච්චි කරලා හුළඟ තියෙන තැනක ඔයගලන්ට බොහොම පහසුවෙන් ගොඩක් හොඳ ඔඩියෝ එකක් ගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ අපි මේ Pocket 3 එකත් එක්ක එන protective case එක ගැන කතා කරොත් ඉස්සෙල්ලාම ඔයගලන්ට මේ එන wide angle lens එක මෙතන attach කරගන්න පුළුවන් මේ විදිහට magnet එකක් through. ඒත් එක්කම mic එක උඩින් මෙහෙම attach කරගන්න පුළුවන්. ඒකල්ලා ඔයගලන්ට Pocket 3 එක මේ විදිහට දාගෙන යන්න පුළුවන් මේ ප්‍රොටෙක්ටිව් කේස් එකත් එක්ක. එහෙම නැත්නම් ඔයගලන්ට අර බෑග් එක පාවිච්චි කරන්නත් පුළුවන්. මොකද මේකෙදී ඔයගලන්ට මේ පොඩි ට්‍රයිපොඩ් එක ඒ වගේම මේ ට්‍රයිපොඩ් thread එකේ තියෙන ස්ටෑන්ඩ් ඔෆ් එක සහ බැටරි ග්‍රිප් එක දාගන්න වෙන්නේ නැහැ. ඉතින් මේ ටික පාවිච්චි කරනවා නම් ඔයගලන්ට බෑග් එක පාවිච්චි කරන්න වෙනවා. ඉතින් බෑග් එක පාවිච්චි කරොත් එහෙම මම ඒක දාලා පෙන්නන්නම්. ඒකෙත් සිස්ටම් එකක් තියෙනවා දාන්න. මේ විදිහට ඕපන් කරලා ඔයගලන්ට මේ ස්ටෑන්ඩ් ඔෆ් එක තැනකට දාගන්න පුළුවන් මේ විදිහට. ඊට පස්සේ ට්‍රයිපොඩ් එක එකල්ලා බැටරි ග්‍රිප් එක. ඊට පස්සේ ඔයගලන්ට මෙතන ආයිනේ මයික් එක මෙහෙම දාගන්න පුළුවන්. මයික් එකේ මේ wind cut filter එක වගේ දේවල් ඔයගලන්ට අනිත් සයිඩ් එකේ දාලා ඔයගලන්ට gimbal එක මෙතනට මෙහෙම දාගන්න තියෙනවා. දාලි ඉවරලා ඔයගලන්ට මේක පාවිච්චි කරන්න පුළුවන්. තව චූටි දෙයක් මට නෝට් වෙච්ච Pocket 3 එකේ Pocket 2 එකත් එක්ක කම්පෙයාර් කරනකොට මේක දැන් ඕෆ් වුණායින් පස්සේ මෙතන මේ ස්ටෑන්ඩඩ් එකේ මේ සෙටින් එකේ මේක ලොක් වෙලා තියෙනවා. ඔයගලන්ට පේනවා ඇති ටිකක් බරක් දෙන්න ඕනේ. එතකොට තමයි මේක අන්ලොක් වෙන්නේ. ඉතින් මේක ලොක් වෙලා තියෙනවා. ඉතින් Pocket 2 එකේ මේක ගත්තොත් එහෙම ඒක ලොක් වෙන්නේ නැහැ. නිකම්ම හෙඩ් එක කැරකෙනවා හැමතැනම. ඉතින් ඒක චූටි දෙයක්. හෙඩ් එක සහ මේ කැමරා එකත් ලාවට ලොක් වෙනවා ඒ තියෙන ඕෆ් පොසිෂන් එක. ඉතින් ඒක ගොඩක් පහසුවක් වෙනවා ඔයගොල්ලෝ මේ විදිහට ප්‍රොටෙක්ටිව් කේස් එකට වගේ දානකොට ටක් ගාලා දාගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ දේවල් ටික තමයි ඔයගලන්ට මේ ක්‍රියේටර් කොම්බෝ පැක් එක ගත්තොත් එහෙම ඒකත් එක්ක හම්බ වෙන්නේ. ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි ඕගලන්ට මේ DJI OSMO Pocket 3 එකේ ක්‍රියේටර් කොම්බෝ version එක මිලදී ගත්තොත් ඕගලන්ට හම්බ වෙන්නේ. ඉතින් මතක තියාගන්න මේක රිවිව් වීඩියෝ එකක් නෙමෙයි. මේක quick unboxing වීඩියෝ එකක් සහ මගේ first impression එක කියන්න තමයි මම මේ වීඩියෝ එක කරේ. එහෙනම් අපි දැන් කොහෙට හරි ගිහිල්ලා මේකෙන් වීඩියෝස් ටිකක් අරගෙන බලමු ඒක කොයි විදිහටද පේන්නේ කියලා. Right, දැන් මේ වීඩියෝ එක වෙන්නේ DJI OSMO Pocket 3 එකේ wireless mic එක මම කනෙක්ට් කරලා තියෙනවා wireless mic එකත් එක්ක. ඉතින් මුහුද අයින තැනක් ගොඩක් හුළඟ තියෙනවා. නමුත් මේ mic එකේ wind cut filter එකක් තියෙන හින්දා ඔයගලන්ට කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයගලන්ගේ audio එක ගන්න පුළුවන් මේ වගේ හුළඟ තියෙන තැනක වුණත්. ඉතින් දැන් මේ වීඩියෝ එක කරන්නේ 4K 60 frames per second වලින්. ඊට අමතරව මම මේකේ normal color mode එක දාලා තියෙන්නේ. ඔයගලන්ට ඕන නම් D-Log M mode එක තියෙනවා. ඊට අමතරව HLG format එකකින් උනත් වීඩියෝ කරන්න පුළුවන්. ඉතින් HLG format එකකින් වීඩියෝ කරනවා නම් මතක තියාගන්න ඔයගලන්ට ඒ විදිහට ඒ කියන්නේ high definition ඒ කියන්නේ HDR format එකේ වීඩියෝ edit කිරීමේ හැකියාව තියෙන්නත් ඕනේ. ඉතින් මම recommend කරනවා එක normal mode එකේ හරි D-Log mode එකෙන් වීඩියෝ කරන්න කියලා. exposure එක auto දාලා තියෙන්නේ.
ඊට අමතරව මේකට එන වයිඩ් ඇන්ගල් ලෙන්ස් එක මම පාවිච්චි කරලා නැහැ. මේකේ තියෙන නෝමල් ලෙන්ස් එකෙන් තමයි දැන් මේ වීඩියෝ එක වෙන්නේ. මම දැන් මේකට වයිඩ් ඇන්ගල් ලෙන්ස් එක මේක ඇතුලේ තියෙන ලෙන්ස් ඇටැච්මන්ට් එක ඒක ඇටච් කරලා පෙන්නන්න. එතකොට ඒ වීඩියෝ එක කොයි විදිහටද පේන්නේ කියලා. right මම දැන් වයිඩ් ඇන්ගල් ලෙන්ස් ඇටැච්මන්ට් එක දාලා තියෙන්නේ. ඉතින් ඔයගලන්ට පේනවා ඇති field of view එකේ අනිවාර්යයෙන්ම වෙනසක් තියෙනවා. මම තාම කතා කරන්නේ DJI mic 2 එක පාවිච්චි කරලා. මේකේ අර වින් කට් ෆිල්ටර් එක තියෙන හින්දා ඔයගලන්ට මුහුද අයිනේ හිටියට අවුලක් නැහැ. මගේ සවුන්ඩ් එක හොඳට ඇහෙන්න ඕනේ. ඉතින් ඒක තමයි වෙනස. 4K 60 frames per second වලින් normal color mode එකේ තමයි මේ වීඩියෝ එක වෙන්නේ. මම දැන් මේක D-Log mode එකට දාලා පෙන්නන්නම්. ඒකේ ගත්තොත් ඔයගලන්ට වීඩියෝ එක කොහොමද වෙන්නේ කියලා color grade කරන්න නැතුව සහ color grade කරලා. right දැන් මේ වීඩියෝ එක වෙන්නේ D-Log M කියන color mode එකේ. ඉතින් color grade කරන්න නැතුව ඔයගලන්ට දැන් බලා ගන්න පුළුවන්. ඉතින් color grade කරපුවාම මෙන්න මේ විදිහට ඔයගලන්ගේ වීඩියෝ එක colourful කරලා ඔයගලන්ට shadows highlights recover කරගන්න පුළුවන්. මම තාමත් wide angle lens attachment එක දාලා තියෙන්නේ. ඉතින් ස්ක්‍රීන් එක ගොඩක් ලොකු හින්දා ඔයගලන්ට බොහොම පැහැදිලිව ඔයා කරන දේ වීඩියෝ එක බලා ගන්න පුළුවන්. ටිකක් අවුව තියෙන වෙලාවක් වුණත් මට සාමාන්‍යයෙන් හොඳට පේනවා මම වීඩියෝ කරන්නේ මොකක්ද කියලා මේ ස්ක්‍රීන් එකෙන්. ඉතින් Pocket 2 එකත් එක්ක තියෙන ලොකුම වෙනස ට්‍රේන් එක එනවා. ඉතින් මම කියන්න ගියේ Pocket 2 එකත් එක්ක බලපුවාම තියෙන ලොකුම වෙනස තමයි මේකට මේ ඉන්ට්‍රොඩියුස් කරලා තියෙන ලොකු ස්ක්‍රීන් එක. ඔයගලන්ට ක්ලියර්ලි ඔයගොල්ලෝ කරන දේ බලා ගන්න පුළුවන්. ඉතින් වීඩියෝ ක්වොලිටි එකෙත් වෙනසක් තියෙනවා වගේ මට පේනවා. මම තාම මේක බැලුවේ නැහැ. ඉතින් අපි කම්පියුටර් එකට දාලා බලමු මේකේ වීඩියෝ එක කොහොමද පේන්නේ, බෑග්ග්‍රවුන්ඩ් ඩෙප්ත් එකක් පේනවද මේකෙන් වීඩියෝ කරද්දි. ඉතින් මම වීඩියෝ ෂොට්ස් ටිකක් අරගෙන පෙන්නන්නම් ඒක කොහොමද පේන්නේ කියලා. අනිත් දේ ඔයගලන්ට මේක පාවිච්චි කරලා vertical video උනත් ගන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. ඉතින් මම දැන් vertical mode එකට මාරු කරලා පෙන්නන්නම්. ඒකේ වීඩියෝ එකක් ගත්තොත් ඒක කොයි විදිහටද පේන්නේ කියලා. right දැන් vertical mode එකේ තමයි වීඩියෝ එක වෙන්නේ. ඉතින් මතක තියාගන්න ඕනේ දේවල් කීපයක් තියෙනවා. එකක් ඇවිල්ලා මේකේ gimbal එක rotate වෙන්නේ නැහැ vertical videos ගන්නකොට. මේකෙදි වෙන්නේ ඔයගලන්ගේ මේ කැමරා එක ඇතුලේ තියෙන image sensor එකේ ඉස්සෙල්ලා පාවිච්චි වෙච්ච නැති කොටස පාවිච්චි කරලා තමයි මේ vertical video එක ගන්න. ඉතින් ඔයගලන්ට up to 3K වෙනකන් vertical video resolution එකක් මේකෙන් ගන්න පුළුවන්. ඉතින් මේකේ 1 inch sensor එකක් තිබුණාට මතක තියාගන්න. ඔයගොල්ලෝ normal horizontal mode එකේ පාවිච්චි කරනකොට මේ 1 inchම sensor එක පාවිච්චි වෙන්නේ නැහැ. ඉතින් vertical mode එකේදී ඒ පාවිච්චි වෙච්ච නැති කොටස පාවිච්චි කරලා තමයි 3K resolution එකකින් ඔයගලන්ට වීඩියෝ රෙකෝඩ් කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒක තව චූටි දෙයක් මේකේ තියෙන මං හිතුවා මෙතනදිත් ආයි පාරක් කියන්න. දැන් මේ වීඩියෝ එක වෙන්නේ මේකේ තියෙන inbuilt microphone වලින්. ඉතින් මුහුද ළඟ ඉන්නේ ඔයගලන්ට wind noise එක අනිවාර්යයෙන්ම එනවා වෙන්න ඕනේ මේ විදිහට inbuilt microphone එක පාවිච්චි කරනකොට මං හිතුවා ඒකත් පොඩ්ඩක් පෙන්නන්න. ඉතින් මේ DJI OSMO Pocket 3 එකේ තියෙන ලොකුම ඇඩ්වාන්ටේජ් එක තමයි ඔයගලන්ට වීඩියෝ ප්‍රොඩක්ෂන් එකක් vlogging travel වීඩියෝ එකක් කරන්න අවශ්‍ය සෑම සියලු දේම මේකේ තියෙනවා. ඉතින් මේ විදිහේ wireless mic එකක් තියෙනවා. ඔයගලන්ට wireless mic එක පාවිච්චි කරලා හොඳ ඔඩියෝ එකක් ගන්න පුළුවන්. ඉතින් මම ටක් ගාලා දැන් wireless mic එකට change වෙන්න. දැන් ඔඩියෝ එක එන්නේ wireless mic එක through. ඉතින් අනිවාර්යයෙන්ම ලොකු වෙනසක් ඔයගලන්ට ඔඩියෝ එකේ ඇහෙන්න ඕනේ මේ විදිහට wireless mic එක පාවිච්චි කරලා ඔඩියෝ එක ගනිද්දි. ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි මට දැනට මේ DJI Pocket 3 creator combo pack එක ගැන කියන්න තියෙන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම අපේ channel එක subscribe කරලා තියාගන්න. මොකද මේකේ full review එකක් ළඟදින්ම ගේනවා. ඒකෙදි අපි මේක compare කරනවා DJI OSMO Pocket 2 එකත් එක්ක සහ APS-C කැමරා එකක් වගේ ගත්තොත් ඒකත් එක්ක කොහොමද මේකේ video capability සහ video quality එක කියන එක. ඉතින් subscribe කරලා තියාගන්න. මේ වගේ නැවත අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනතුරු මම දැනට සමු ගන්නවා. මම රජිත් R2 ස්ටුඩියෝ එකෙන් හැමෝටම සුබ දවසක්.